අයිබෝවන් ක්‍රියේටිව් කුකින් YouTube channel එකට ඔයගලන්ව අද තාත්‍රයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයගලන්ට පෙන්නන්නේ කොහොමද රසට ඇම්බරෙලා කරි එකක් හදාගන්නේ කියලා. ඉතින් මේක රසට හදාගත්තොත් අපිට අපේ බත් එක ඉතාලම රසට කන්න පුළුවන්. අපි දැන් බලමු මේකට අවශ්‍ය කරන ද්‍රව්‍ය. අපිට මුලින්ම ඕන වෙනවා මෙන්න මේ විදිහට සුද්ධ කරලා කපලා ගත්ත ඇම්බරෙලා. ඔයගලන්ට පුළුවන් මේක ගෙඩිය පිටින් උනත් උයා ගන්න. දැන් අපි බලමු ටෙම්පරාදුවට අවශ්‍ය ද්‍රව්‍ය. අපිට ඕන වෙනවා ලුණු, සිදු ලුණු, ඉඟුරු, කුරුදු, පීලි මිරිස් 3ක්, ඒත් එක්කම කරපිංචා, කරාබු නැටි 2ක්, එනසල් 2ක්. මේ ටික තමයි ඕන වෙන්නේ. ඒත් එක්කම අපිට ඕන වෙනවා ලුණු, මිරිස් කුඩු, ගෙදර හදපු 3-5 කුඩු. මේක කළු 3-5 අපිට ගෙදර හදා ගන්න පුළුවන්. මේක හරිම ලේසි. ඒත් එක්කම සීනි ග්‍රෑම් 50ක්. අවශ්‍ය පමණ වතුර. මේ ටික තමයි ඕන වෙන්නේ. අපි දැන් බලමු හදාගන්නේ කොහොමද කියලා. මෙතන ලිස්ට් එක දාලා තියෙනවා. ඔයගලන්ට පුළුවන් ඒකත් බලා ගන්න. මම ඇම්බරෙලා කරි එක හදන්නේ මැටි හට්ටියක. ඕගොල්ලෝ තෙම්පල් ජාති හදනකොට පුළුවන් තරම් මැටි භාජන පාවිච්චි කරන්න. මුලින්ම දැන් මේකට පොල් තෙල් මේස හැන්දක් දානවා. දාලා ඉවර වෙලා මේකට ඉඟුරු සිදු ලුණු ටික දාලා ටිකක් හොඳට බෙද ගන්න තමයි මම දැන් හදන්නේ. දැන් මේ විදිහට ඉඟුරු සිදු ලුණු විනාඩියක් විතර බෙදෙනකොට අපිට හොඳ සුවඳක් එනවා. අන්නේ සුවඳ එනකොට මම හැමදාම කියනවා වගේ ඊට පස්සේ තමයි ලුණු ටිකයි, වේලි මිරිස් ටිකයි, කරපිංචා ටිකයි එකතු කරගන්නේ. මොකද ඉඟුරු සිදු ලුණු හොඳට බෙදුනහම අපේ කරි එක ගොඩක් රසට අපිට හදාගන්න පුළුවන්. දැන් මේ විදිහට ඔක්කොම ටික දාලා හොඳට ටෙම්පරේට් කරගන්න. මේකේ ලුණු වල පාට වෙනස් වෙනකොට තමයි අපි ඇම්බරෙලා ටික එකතු කරගන්නේ. මතක තියාගන්න ගොඩක් කර වෙනකන් ඉන්න එපා. මොකද ඇම්බරෙලා වලින් ටිකක් බෙදෙනවනේ. ඒකේ හින්දා බාගෙට තියදී තමයි අපි ඇම්බරෙලා ටික එකතු කරගන්නේ. දැන් මෙන්න මේ විදිහට ඇම්බරෙලා ටික එකතු කරලා මම මේක පියන් එකකින් වහලා විනාඩි 15ක් විතර හොඳට මැලවෙන්න දෙනවා. දැන් විනාඩි 15කට විතර පස්සේ මම මේක ඇරලා බලනවා. දැන් ඇම්බරෙලා එක අඩිය ඇලවෙන්නේ නැති වෙන්න අපි මෙන්න මේ විදිහට හොඳට කවලම් කරගන්න ඕනේ. කවලම් කරගෙන ඉවර වෙලා අපි මේකට සීනි ටික එකතු කරන්න තමයි හදන්නේ. මේ විදිහට හොඳට කවලම් කරගෙන තව විනාඩි 5ක් විතර ඕනනම් වහලා තියන්න පුළුවන්. තව ටිකක් හොඳටම මැලවෙනකන්. දැන් ඔයගලන්ට පේනවා ඇති මේක දැන් හොඳට මැලවිලා තියෙන්නේ. දැන් අපි මේකට සීනි ටික එකතු කරගමු. සීනි ටික එකතු කරගෙනත් විනාඩි 5ක් විතර හොඳට තියන්න. එතකොට සීනි ටිකත් හොඳට දිය වෙනවා. දැන් මම මෙන්න මේ විදිහට සීනි ටික එකතු කරගන්නවා. සීනි ටික එකතු කරගෙන සීනි ටික දිය වුණාට පස්සේ අපි මිරිස් කුඩු එකතු කරගන්නවා. මිරිස් කුඩුත් ඔයගලන්ට කැමති නම් පුළුවන් ටිකක් බෙදලා පාවිච්චි කරන්න. නැත්නම් බෙදපු මිරිස් කුඩු උනත් කඩේ ගන්න පුළුවන්. හැබැයි කඩේ ගන්නට වැඩිය අපිට පුළුවන් ගෙදරදීම මේවා හදාගන්න. දැන් මම මේකට මිරිස් කුඩු මේස හැන්දක් දානවා. මිරිස් කුඩු මේස හැන්දක් දාලා මේක හොඳට කවලම් කරගන්න. ඒත් එක්කම අපිට පුළුවන් ලුණු කුඩු තේ හැන්දකුත් එකතු කරගන්න. මම මෙතනදී බෙදපු 3-5 දාන්නේ අන්තිමට. මොකද අපි මේක තව ටිකක් වෙලා බෙද ගන්න හින්දා 3-5 දැම්මොත් දැම්ම කර රසයක් එන්න පුළුවන්. ඒක හින්දා අපි 3-5 අන්තිමට තමයි දාගන්නේ. දැන් මෙන්න මේ විදිහට මම ලුණු කුඩු තේ හැන්දකුත් මේකට එකතු කරනවා. ඊළඟට අපි ගෙදර හදාගත්ත බෙදපු 3-5 මේස හැඳි දෙකක් තමයි එකතු කරගන්නේ. මේ ටික එකතු කරගෙන කලවම් කරගත්ත ගමන්ම වතුර ටික එකතු කරගන්න ඕනේ. වතුර එකතු කරනකොටත් අපේ ඇම්බරෙලා ටික, ඒ කියන්නේ අපි ගත්ත ඇම්බරෙලා ටික වැහෙන්න වතුර ටික දාගන්න ඕනේ හට්ටියට. ඊට පස්සේ මේක විනාඩි 15ක් විතර හොඳට උයා ගන්න. මොකද දැන් ඇම්බරෙලා ටික තෙල් වලුනුත් හොඳට මැලවිලා තියෙන්නේ. අපි වතුරක් දාලා මේ ටික හොඳට දැන් උයා ගමු. දැන් මේ විදිහට වතුර එකතු කරගෙන මේක හොඳට පියනින් වහලා විනාඩි 15ක් විතර වතුර හොඳට හිදෙනකන් උයා ගන්න. පේනවනේ මේවා හදන්න හරිම ලේසි. ගොඩක් අමාරු දේවල් නෙවෙයි. ඉතින් දැන් අපි අපේ ඇම්බරෙලා කරි එක හදලා ඉවරයි. පේනවනේ කොච්චර ලේසිද. ගොඩක් කට්ටිය මේවා හරි අමාරුයි කියලා හිතාගෙන ඉන්නේ. ඉතින් ඔයගොල්ලොත් හදලා බලන්න. මේක හරිම රසයි. ඉතින් අද අපේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට ලයික් එකක් දාලා අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. Thank you.